that's going to come, just not good enough. මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ආවේ මම ක්‍රිකට් ක්‍රීඩා කරන කාලය තුලදී මම කරපු දේවල් සහ මට ක්‍රිකට් එක දැනුණු විදිය මම ක්‍රිකට් එක බලපු විදිය. මොකද හේතුව මම ක්‍රීඩා කරන්න 2004 ජාතික කණ්ඩායමට ඒ වෙනකොට ක්‍රිකට් සම්බන්ධයෙන් කතා කරපු දේවල් ඒ වගේම තරගයක් අවසානයේදී කතා කරපු දේවල් මම ඒ වගේ හැම දෙයක්ම ක්‍රිකට් ක්‍රීඩාවට අමතරව වීඩියෝස් මගින් බලන්න ගොඩක් ආසාවෙන් හිටියා. මොකද එතකොට සාමාන්‍යයෙන් අපිට ක්‍රීඩා කරද්දී අවශ්‍ය වන දැනුම එක්ස්ප්‍රෙස් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා මම තීරණය කරා මගේ ක්‍රිකට් ක්‍රීඩාව අවසන් වෙන කාලයේදී මම ක්‍රිකට් එක දැකපු විදියත් ඒ වගේම තව ක්‍රිකට් එකට මේ වගේ දේවල් හොඳයි වුණොත් ක්‍රීඩකයන්ගේ ඉදිරියට තරඟවල උණුසුම වැඩි කරගන්න, තරඟ ජයග්‍රහණය කරවන්න තවත් මේ වගේ දේවල් වුණා නම් හොඳයි කියන මතේ ඉඳගෙන මගේ තියෙන අදහස් ෂෙයා කරන්න. ඉතින් මම මුලින්ම තෝරගත්තේ ශ්‍රී ලංකාවත් බංග්ලාදේශයත් අතර පැවැත්වෙන පළවෙනි එක්දින තරගය. ඒකෙදී අපි කාසී වාසී පරාජයටපත් වුණත් අපිට අවස්ථාවක් හම්බුණා මුලින් පන්දු යවන්න. ඉතින් මුලින් පන්දු යවපු වෙලාවේදී අපි හොඳ ස්ටාර්ට් එකක් ගත්තා. ඒ කියන්නේ පන්දු යවන්නෙක්ට ලබන්න පුළුවන් හොඳම ස්ටාර්ට් එක තමයි පළවෙනි පන්දු ඕවරේදී කඩුල්ලක් ලබා ගැනීම. මම දුෂ්මන්ත ඉතා හොඳින් පන්දුව දෝලනය කරලා ප්‍රතිකරුවගෙන් එළියට කඩුල්ලක් ලබා ගත්තා. ඊට පස්සේ අපිට ඔහුගේ එක්ස්පීරියන්ස් නැත්නම් පරිණතම ක්‍රීඩකයා තමයි කඩුල්ලට පැමිණි නම්බර් 3 ක්‍රීඩකයා විදියට. මම ඒ වෙලාවේ පෞද්ගලිකව හිතුවා ඔහු දැවී ගිය ආකාර බලනකොට මීට පෙර තරඟවලදී අනිත් එක දුෂ්මන්තට පන්දුව ඇතුළට දෝලනය කිරීමේ හැකියාවක් තියෙනවා වමතින් පන්දුවට පහර දෙන ප්‍රතිකරුවට. මම පෞද්ගලිකව හිතුවා දුෂ්මන්ත ඒ වෙලාවේ ලෙෆ්ට් හෑන්ඩ් එකේ නැත්නම් වමතින් පන්දුවට පහර දෙන ප්‍රතිකරුවට ඉස්සරහට එහෙම නැත්නම් අපි කියනවා යෝකර් ලෙන්ත් එකේ එහෙම නැත්නම් නී හයිට් එකේ නී රෝල් එකේ වදින ගානට පන්දු දෙක තුනක් එක පිට එල්ල කරයි කියලා. මොකද පන්දුව ඇතුළට එනකොට මගෙත් එක්ස්පීරියන්ස් තියෙනවා ඔහු දවාගෙන ඒ පන්දුව ඇතුළට එනකොට හරි අමාරුයි පිටිකරුවෙක්ට එක එල්ලේ පන්දුවට පහර දෙන්න කඩුල්ලට අලුතෙන් ආපු ගමන්. මොකද දුෂ්මන්ත පන්දුවේ අලුත් පන්දුවෙන්. ඉතින් ඒ දේත් ඔහු try කරා නම් මට හිතුණා ඔහුට තව සාර්ථක වෙන්න තිබුණා කියන එක. නමුත් ඔහු ඉතා හොඳින් පන්දු යවුවා පළවෙනි පන්දුව ඔහුගේ පළවෙනි ස්පෙල් එකේදී. ඉතින් ඊට පස්සේ ඒ කඩුල්ලෙන් පස්සේ අපිට තමින් සහ සකීබ් එක්ක ඔහුන් පොඩි පාර්ට්නර්ෂිප් එකක් අරගෙන ගියා. ඊට පස්සේ ධනංජය ඇවිල්ලා ඒ පාර්ට්නර්ෂිප් එක බ්‍රේක් කරාට පස්සේ අපිට අවස්ථාවක් තිබුණා මුස්පික් ආවට පස්සේ ඔහුන් දෙන්න හොඳ පාර්ට්නර්ෂිප් එකක් අරගෙන ගියා. තමීමුත් මුෂිත් මම හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩාව එහෙමයි. මොකද එක දිගට කඩුල් ලැබෙන්නේ නැහැ. ලැබෙන කඩුල්ලෙන් පස්සේ අපි තව කඩුලක් ගන්න try එකක් දෙන්න ඕන. නමුත් try එකක් දීලා අපිට හරි ගියේ නැත්නම් අපි දැනගන්න ඕන අපි කඩුළු ලබා ගන්න බැරි නම් ලකුණු අඩුවෙන් පන්දු වාර යවලා තරගය ටයිට් කරන්න. එහෙම නැත්නම් තරගය ඉතා ප්‍රෙෂර් එකක් බවට පත් කරන්න. ඉතින් ඒක නිසා ඔහුනුත් පරිණත ක්‍රීඩකයන්. මොකද බංග්ලාදේශ කණ්ඩායමේ ඉන්න අත්දැකීම් බහුලම ක්‍රීඩකයන් දෙන්න ඔවුන් දෙන්න අපේ පන්දු යවන්නන්ට කලබලයකින් තොරව හොඳ පාර්ට්නර්ෂිප් එකක් බිල්ඩ් කරා වෙනකොට. ඉතින් ඒ පාර්ට්නර්ෂිප් එක බිල්ඩ් කරාට පස්සේ අපි දැක්කා අයිමත් ඉතාමත් අවශ්‍ය වෙලාවක ධනංජය සිල්ල ඇවිල්ලා අපිට තමීම්ගේ කඩුල්ල අරගෙන දුන්නා. ඉතින් ඒ කියන්නේ අපි දන්නවා පාර්ට්නර්ෂිප් එකක් කොච්චර වැදගත්ද කියලා. තරගයක් තමන්ගේ පැත්තේ තියාගෙන ප්‍රෙෂර් එක දාගන්න නැතුව ගේම් එක ඉස්සරහට අරගෙන යන්න. ඉතින් ඒක තමයි අපි දැක්කේ පරිණත ක්‍රීඩකයන් දෙන්නගෙන් ඒ තරගයේදී ඒ අවස්ථාවේදී වුණ දේ. ඊට පස්සේ අපි නිතරම කියනවා ගේම් එක මැච් එකක් බලනකොට මැච් එක බලන්න කියලා අවධානයෙන්. දැන් අපි දැක්ක ඒ තරගයේදී කඩුල්ල ටිකක් කැපෙන, ඒ කියන්නේ දඟපන්දු යන්නන්ට උචිත ආකාරයක් තිබුණා. ඉතින් ඒක නිසා අපි දැක්ක මිතුන් කඩුල්ලට ආපු ගමන් එයා තරගයට ප්‍රතිකරණයට එනකොට මෙයාගේ හිතේ තිබුණ මම දඟපන්දු යන්නට පැල් ස්විප් එකක් ගහනවා කියන එක. නමුත් පොඩ්ඩක් බලන්න ඕනේ කඩුල්ලට ආවට පස්සේ කොහොමද මේ කඩුල්ල හැසිරෙන්නේ? මේ පන්දු යවන්න කොපමණ වේගයෙන් පන්දු යවනවද?
පැයට කිලෝමීටර 70 75 අතරද එහෙම නැත්නම් 80 85 අතරද ඒ වගේ තමන් පොඩ්ඩක් පන්දු දෙක තුනක තීරණයක් ගන්න ඕන පන්දුවෙන් පහර දීලා මෙයා කුමන ආකාරයෙන්ද මොන විදියටද පන්දු යවන්නේ කියන එක. නමුත් එයා ඒ කියන්නේ කලින්ම ෆ්‍රී ප්ලෑන් එකක් ගහගෙන ආවා මම ගිය ගමන් පළවෙනි පන්දුවට පැඩල් ස්විප් එකක් ගහනවා කියන එක. ඉතින් ඒකේ වාසිය තමයි ධනංජය සිල්වා ඇවිල්ලා තවත් කඩුල්ලක් ඊළඟ පන්දුවට අරගෙන ශ්‍රී ලංකා කණ්ඩායම ඉතා ඉහළට ගෙනාවා ඔවුන්ගේ දක්ෂතා අතින් කඩලු 3ක් දවා ගත්තට පස්සේ. ඊට පස්සේ තමයි මහමුදුල්ලා එකතු වෙන්නේ මුෂ්ෆික් එක්ක. ඉතින් මම නිතරම කියන වගේ පාර්ට්නර්ෂිප් එකක් කියන්නේ කොච්චර වැදගත්ද කියලා බැලුවොත් අපි දැක්කා ඒගොල්ලෝ පාර්ට්නර්ෂිප් එක බිල් කරන විදිය. ඒගොල්ලෝ 6ව 4ව මුලින්ම පළවෙනි ලකුණු 30ක 40ක පාර්ට්නර්ෂිප් එකට හෙව්වේ නැහැ. මොකද හේතුව ඒගොල්ලෝ බැලුවේ පන්දු වාරයක ලකුණු 3ත් 4ත් අතර ප්‍රමාණයක් අරගෙන ගිහිල්ලා තමන් ඒ දෙන්න එකතු වෙලා පොඩි පොඩි පාර්ට්නර්ෂිප් හදන්න. පොඩි පොඩි පාර්ට්නර්ෂිප් හදුවම තමයි ඔපොසිෂන් එක. එහෙම නැත්නම් අනිත් කණ්ඩායම ප්‍රෙෂර් එකට වැටෙන්නේ තව විකට් එකක් අපිට ගන්න බැරි වේද කියන තැනට ඇවිල්ලා. ඉතින් ඒක නිසා ඉතින් අපි ඒ වෙලාව අපේ ලොකු බලාපොරොත්තුවක් තිබුණා වනිදු ඇවිල්ලා ඉතා හොඳින් පන්දු යවුවා. නමුත් මේ වෙලාව මම කියන්න ඕන මේ තරඟේ මම දැකපු කී පොයින්ට් එකක්. ඒ හේතුව තමයි මේ වෙනකොට වනිදු ගැන ගොඩක් අය කතා වෙනවා. වනිදු අපේ මැච් විනින් ප්ලේයර් කෙනෙක්. ඒක අනිවාර්යෙන් එයා මැච් විනින් ප්ලේයර් කෙනෙක් තමයි. හැබැයි පන්දු යවන්නෙක් විදියට එයාගෙන් එක්ස්පෙක්ට් කරන, ඒ කියන්නේ එයාගෙන් බලාපොරොත්තු වෙන දේ වැඩි කියන එක ප්‍රේක්ෂකයෝ විදියට අපිත් ක්‍රීඩකයා විදියට වනිදුත් ටීම් එකක් විදියට හැමදෙනාම දන්නවා. එතකොට වෙන්නේ ඔපොසිෂන් එක නැත්නම් බංග්ලාදේශ කණ්ඩායම වනිදුට කඩුළු නොදී, මොකද වනිදු අපේ කී බෝල නම් වනිදුට කඩුළු නොදී කොහොමද එයාට පන්දු ඕවර් 10ට ලකුණු 40ක් 50ක් අතර ප්‍රමාණයක් ලබා ගන්න කියන තැන තමයි ඒගොල්ලෝ ඉන්නේ. ඉතින් අද ඒගොල්ලෝ ඒ ප්ලෑන් කරපු විදිය, ඒ කියන්නේ ටීම් එකක් විදියට එහෙම නැත්නම් ඉන්ඩිවිජුවලි බැට්ස්මන්ගෙන් බැට්ස්මන්ට ඒගොල්ලෝ කොහොමද වනිදුව ටකල් කරන්නේ, එහෙනම් වනිදුට පේස් කරන්නේ කොහොමද කියන එක ඒගොල්ලෝ ප්ලෑන් කරපු විදියටම අද හරියට ඒ දේ කරා. මොකද හේතුව වනිදුට පළවෙනි ඕවර් 3 4 5 යනකම්ම කිසිම කඩුල්ලක් ලබා ගන්න අවස්ථාවක් ලබා දුන්නේ නැහැ. එහෙම වුණාම වෙන්නේ මොන වගේ හොඳ පන්දු යවන්නෙක් වුණත් එයාට පොඩි ප්‍රෙෂර් එකක් එනවා. ඒ කියන්නේ ටීම් එක බලන් ඉන්න මගෙන් කඩලු ගන්න. ඒ වගේම ප්‍රේක්ෂකයෝ බලාගෙන ඉන්න මං කඩලු ලබා දෙයි කියලා. එහෙම වුණාම වෙන්නේ වනිදුගේ අතින් වෙන්න පුළුවන් වැරදි වැඩි වෙන්න පුළුවන්. කඩලු ලබා ගන්න try කරාට පස්සේ. ඉතින් අපි දැක්ක ඒ වගේ සමහර අවස්ථාවලදී ඒ වගේ පොඩි පොඩි අතපසුවීම් වෙනවා. නමුත් අපි දන්නවා වනිදු කියන්නේ කොච්චර හොඳ පන්දු යවන්නේද කියන එක. ඒක නිසා දැන් වනිදුගේ වගකීම තමයි මේගොල්ලෝ මට එන්නේ මේ වගේ ප්ලෑන් එකක මම කොහොමද ඒ ප්ලෑන් එකෙන් එළියට ඇවිල්ලා ඒගොල්ලොන්ට තවත් වෙනම ප්ලෑන් එකකදී මම විකට් ගන්න කොහොමද කියන එක එයා තීරණය කරගන්න ඕන. ඉතින් වනිදුට හොඳ අවස්ථාවක් තියෙනවා. ඊළඟ තරගයට කලින් මට මෙහෙම ප්ලෑන් එක තමයි බංග්ලාදේශ කණ්ඩායම එන්නේ. ඒක නිසා මම මගේ ප්ලෑන් එක වෙනස් කරලා මගේ පන්දු සංකලනය, ඔහුට තියෙන පන්දු වේරියේෂන් එක කොහොමද යූස් කරන්නේ විකට් එකක් හෝ දෙකක් අරන් දෙන්න කණ්ඩායමට කියන එක. ඉතින් ඒක නිසා මම හිතනවා වනිදු ඒ දේ ප්ලෑන් කරයි කණ්ඩායමේ ඉන්න කට්ටියත් එක්ක කතා බහ කළා. ඉතින් එහෙම යනකොට අපි දැක්ක ඒගොල්ලෝගේ ලකුණු 100ක පාර්ට්නර්ෂිප් එකක් යනවා බංග්ලාදේශ කණ්ඩායම. ලකුණු 100ක පාර්ට්නර්ෂිප් එකක් කියන්නේ මේ වන් ඩේ ක්‍රිකට් එකේ එක්දින තරගයකදී ඉතා හොඳ පාර්ට්නර්ෂිප් එකක්. මොකද හේතුව ලකුණු 100ක පාර්ට්නර්ෂිප් එකක් යනකොට එක්කෙනෙක් නිතරම ලොකු ලකුණු සංඛ්‍යාවකට යනවා. ලකුණු 100ක් ගහන්න බලාපොරොත්තු වෙන තමයි එයා පේෂන්ස් හදාගෙන එයාගේ ගේම් එක බිල් කරන්නේ. ඊට අමතරව එයා වටේ එහෙම නැත්නම් එයත් එක්ක අනිත් පැත්තෙන් සෙල්ලම් කරන ක්‍රීඩකයන් පොඩි පොඩි පාර්ට්නර්ෂිප් දැම්මට පස්සේ ඒගොල්ලෝ ලකුණු වැඩි සංඛ්‍යාවක් පන්දු වාර 50 ඉවර වෙනකොට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි දැක්ක ඒගොල්ලෝගේ ලකුණු 50 පාර්ට්නර්ෂිප් එකක් තිබ්බා. ඒ වගේම ලකුණු 100ක පාර්ට්නර්ෂිප් එකක් තිබ්බා. ඒ පාර්ට්නර්ෂිප් දෙකෙන් තමයි මේ ගේම් එක ලකුණු 250ක් වෙනකන් ගියේ. හරිද? ඉතින් ඒක නිසා මම තව දෙයක් දැක්කා ඒ තරඟයේ අතරතුර අපි මුලින් පන්දු යවද්දි ඒගොල්ලොන්ට ලකුණු අවශ්‍ය වෙලාවක ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමටත් ලකුණු අවශ්‍ය වෙලාවක සඳකන් ඇවිල්ලා විකට් එකක් අරගෙන දුන්නා
රිවර්ස් ස්වීප් එකක් ගහන වෙලාවක උඩ පන්දුවක් රැකගෙන ඉසුරු දාන. ඉතින් ඒ වෙලාවේ අපිට අවස්ථාවක් තිබුණා මහමදුල්ලා අනිත් පැත්තේ කඩුල්ලේ ඉන්න නිසා ඔවුන්ගෙන් තරංගය තව පොඩ්ඩක් අපේ පැත්තට ගන්න. ඉතින් ධනංජය සිල්ලත් ඇවිල්ලා අපිට මහමදුල්ලේ කඩුල්ල අරගෙන දුන්නා. ඒ හැමදේම වාසි සහගත. ඒ කියන්නේ ඒ හැමදේම ශ්‍රී ලංකා කණ්ඩායමට ඕන විදියට වෙනකොට අපිට මට පෞද්ගලිකව හිතෙනවා පොඩි අතවස්සු වීමක් එහෙම නැත්නම් මගේ ඇරීමක් වුණා කියලා අවසන් පන්දු වාර 3-4 දී අපිට කඩුළු ලබා ගැනීමටත් වඩා අපි තවත් බවුන්ඩරි එක එහෙම නැත්නම් 6ක් හෝ 4ක් යන ප්‍රමාණය අඩු කරගත්ත නම් හොඳයි කියන තැන ඒක වැරද්දක් නෙමෙයි අතපසු වීමක්. මොකද හේතුව අපි දන්නවා ඉසුරු දාන කොච්චර හොඳට ඒ අවසාන පන්දු වාර කළමනාකරණය කරගන්නවද තමන්ගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක කියලා. ඉතින් ඒ අවස්ථාවේ සමහර තැන්වල මම දැක්කා බ්ලෆ් එකක්. ඒ කියන්නේ පිටිපස්සේ ෆීල්ඩර්ස්ලා දෙන්නම ළඟට ගත්තට පස්සේ වේගයෙන් පන්දු යවුවා. ඒක අපි බොහෝ දුරට පන්දු යවන්න භාවිතා කරන බ්ලෆ් එකක් විදියට. නමුත් මම මේ වෙලාවේ පෞද්ගලික හිතපු දෙයක් තමයි ඒ වෙලාවේ බ්ලෆ් එකක් කරනවට වඩා එයා කොහොම හරි කඩුල්ල අපි බ්ලෆ් එකක් නිතරම යන්නේ විකට් එකක් ගන්නවා නම් විතරයි. කියන්නේ අපි බ්ලෆ් එකක් කියන්නේ පිටිකරුවගේ මිස්ටේක් එකක් කරගන්න තමයි අපි මේ හදන්නේ. නමුත් ඒ අවස්ථාවේ මම හිතුවා පිටිකරුවගේ මිස්ටේක් එකක් කරගන්නට වඩා එයාගෙන් ලකුණු 6 හෝ 4 නවත්ත ගත්තා නම් හොඳයි කියන දේ. නමුත් මම දන්නවා මම දන්නේ වගේ ඔයගොල්ලෝ දන්නවා ඉසුරු කොච්චර හොඳට අවසන් පන්දු වාරය යවනවද කියන එක. ඉතින් ඒක මම දැකපු අතපසු වීම සමහර විට මැච් එක ප්‍රෙෂර් එකේ ගහනකොට අවසන් පන්දු වාර දානකොට තමන්ට තියෙන මහන්සියත් එක්ක මනසේ ඒකාග්‍රතාවය එහෙම නැත්නම් මනසේ කියන්නේ කන්සන්ට්‍රේට් කරන ගතිය පොඩ්ඩක් එහෙම වෙන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවට තමයි අපි කියන්නේ අර පොඩ්ඩක් තව චුට්ටක් හුස්ම අරගෙන තව පොඩ්ඩක් වෙලා අරගෙන හිතලා යන්න කියලා. ඉතින් ඒ වගේ අතපසු වීමක් මම දැක්කා. ඒ වගේම දුෂ්මන්ත ඉතා හොඳින් පන්දු යවුවා. නමුත් මට හිතෙච්ච දෙයක් තමයි දුෂ්මන්ත ඒ වෙලාවේ යාට පළවෙනි ඕවරේ කඩුල්ලක් ආව නිසා එයා හිතුවත් දන්නේ නැහැ මට තව කඩු ප්‍රමාණයක් ගන්න ඕනි කියන එක. නමුත් මම නිතරම හිතන දෙයක් තමයි අවසන් පන්දු වාරවල පන්දු යවනකොට පිටිකරුවගේ මිස්ටේක් එකකින් කඩුළු ගන්නව ඇරෙන්න අපි වැඩිය අපේ තියෙන විකට් එකකින් ඔප්ෂන් යූස් කරන්න යන්න හොඳ නැහැ. මොකද හේතුව විකට් එකකින් ඔප්ෂන් යූස් කරනවා කියන්නේ නිතරම රිස්ක් එකක් තියෙනවා පිටිකරුවට පහරක් එල්ල කරන්න. මොකද දුෂ්මන්ත හොඳ යෝකර්ස් පන්දු 2ක් 3ක් දැම්මට එයාට සමහර ලාවට එයා ඒ හොඳට කරපු දේ අමතක කරලා තව අලුත් දෙයක් කරන්න බලනවා. නමුත් ඒ දේ කරාට කමක් නැහැ කඩුළු ලබා ගන්න අවශ්‍ය තැන්වලදී. නමුත් මගේ පෞද්ගලික හැඟීම තමයි අවසන් පන්දු වාරවල පන්දු යවද්දී විශේෂයෙන් මුලින් පන්දු යවනකොට තරඟයේ මුලින් පන්දු යවද්දී කඩුල්ලටත් වඩා වැදගත් වෙන්නේ අවසන් පන්දු වාරවල කොහොමද මේ ලකුණු 6ක් 4ක් දෙන්නේ නැතුව අඩු ලකුණු සංඛ්‍යාවට අනිත් කණ්ඩායම තියාගන්න කියන එක. ඉතින් මම හිතනවා දුෂ්මන්ත තාම එක්දින තරඟ ගොඩක් ක්‍රීඩා කරලා නැහැ. ඒ එක්ස්පීරියන්ස් ඒ කියන්නේ එයා ගහලා ගන්න පරිණතභාවයත් එක්ක ඒ දේ හදාගෙන මොකද බලාපොරොත්තු තියෙන 2023 ලෝක කුසලානට යන්න ඒ වෙනකොට හොඳ අත්දැකීම් තියෙන පන්දියවන්නෙක් බවට පත් වෙන්න ගොඩක් ඉඩකඩ තියෙනවා. මොකද එයාගේ වේගය හොඳයි, යෝකස් දාන්න පුළුවන්, එයාගේම ලෙග්කට ස්ලෝ බෝල් එකක් දාන්න පුළුවන්. මේ හැමදේම බැලුවම ස්කිල් එක කියන එක හොඳට තියෙන පන්දියවන්නෙක්. ඉතින් එයාට තියෙන්නේ ඒ ස්කිල් එක තව හොඳට වර්ධනය කරගෙන කන්සිස්ටන්ට් කරගන්න ප්‍රෙෂර් සිටුේෂන් එකේ කොහොමද මම මේ දේ යූස් කරන්න කියන එක. ඉතින් ඒ වගේ පොඩි අතපසු වීම් ටිකක් තමයි මම දැක්කේ. ඊට අමතරව අපි ලොකු දේවල් අපේ අදින් මිස්සුනේ නැහැ. ඒ වගේ පොඩි පොඩි තැන්වල තමයි ඒ දේ මිස්සුනේ. නමුත් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා දුෂ්මන්තර තව පන්දු වාර 2ක් ඉතුරු වුණාද කියන ප්‍රශ්නේ මට තියෙනවා. ඒක නැත්තටම අපිට මට කියන්නේ මම දැකපු විදිහට මට කියන්න දන්නේ නැහැ හේතුව කියන එක. නමුත් පන්දු යවන්නන් විදිහට ඉතා හොඳින් කණ්ඩායමක් විදිහට පන්දු යවුවා. මොකද ලකුණු 250ක් කියන්නේ සාමාන්‍යයෙන් අද එක් දින තරගයකදී හොඳ ලකුණු සංඛ්‍යාවක්. නමුත් විශේෂයෙන් කියන්න ඕන බංග්ලාදේශ කණ්ඩායම ලකුණු 250ක් ලබා ගත්තා කියන්නේ ඒ තනතීරුවේ ඔහුගේ කඩලු 3ක් ලොකු ලකුණු සංඛ්‍යාවක් එන්න කලින් දැවී ගියට පස්සේ ඔහුන් දන්න ඔහුගේ දඟ පන්දු යවන්නන් ඉතා හොඳින් පන්දු යවනවා කියලා ඔහුන්ගේ තනතීරුවල. ඉතින් ඔහුන් කඩලු 2-3ක් දැවුනට පස්සේ බලාපොරොත්තු වෙන්නේ නැති අපි ලකුණු 250ක් වගේ ප්‍රමාණයක් ලබා ගත්තා නම් හොඳ තරගයක් දෙන්න පුළුවන් කියලා මේ තරගයේදී. මොකද හේතුව එහෙම වුණාම
එක විකට් එකකින් දෙකකින් තරඟය වෙනස් වෙනවා. එහෙම නැත්නම් පන්දු වාරයකින් පන්දු වාර දෙකකින් තරඟය වෙනස් වෙනවා. ඒ වගේ ටයිට් ගේම් එකක් කරන්න තමයි මේ ක්‍රිකට් ක්‍රීඩාවේ හොඳ. එතකොට අපිට ඒ ගේම් එකේ ප්‍රෙෂර් එක හැන්ඩල් කරන ටීම් එක තරඟය දිනන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි ප්‍රතිකරණයට ගියාට පස්සේ මට දැනෙච්ච දෙයක් තමයි අපි හොඳ ස්ටාර්ට් එකක් ගත්තා. කුසලුයි ධනුෂ්කයි. මොකද ධනුෂ්ක අපි දැක්ක නිතරම පන්දුවට පහර දෙන්න ඉන්නේ ඉතා ඉක්මනින් ලකුණු රැස් කරන්න. ඉතින් ඒක නිසා කුසල්ට වෙනද වගේ නෙමෙයි කුසල්ට හැකියාවක් තියෙනවා ටිකක් වෙලා අරගෙන ධනුෂ්ක මොකද කරන්න කියලා බලලා එයාගේ රියැක්ෂන් එක අනුව කුසල්ට රියැක්ට් කරන්න. ඉතින් ඒක නිසා ධනුෂ්ක මම හිතන්නේ ඒක එච්චර හිතන්න ඕන කරුණක් නෙමෙයි. මොකද ධනුෂ්කේ ඇටැකින් මූඩ් එකේ ඉන්නකොට විකට් එකේ විකට් එක කැපෙන දඟපන්දු යන සුදුසු කියලා අපි දන්නවා. ඉතින් හරි අමාරු එකපාරට ටයිම් කරන්න. ඉතින් ධනුෂ්ක හાર્ඩ් හෑන්ඩ් එක ටයිම් කරන්න ගිය නිසා තමයි එයා උඩ පන්දුවක් දීලා කොටන් බෝල් එකක් විදිහට අවුට් වුණේ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ වැඩි අත්දැකීම් නැති කවුද අංක 3 පිටිකරු විදිහට ආපු පැතුම් නිශ්ශංක මං හිතන්නේ කුසල් ජනිත් පෙරේරා එක් අන්තයක ඉන්න වෙලාවක පැතුම් නවක ක්‍රීඩකයෙක් විදිහට ඒ වගේම අංක 3 කියන්නේ වගකීම් තියෙන ක්‍රීඩකයෙක්. ඕනෑම කණ්ඩායමක අංක 3 ක්‍රීඩා කරන්නේ කණ්ඩායමේ වැඩි බරක් ගන්න පුළුවන් හොඳම ක්‍රීඩකයා. ඉතින් අපි දන්න පැතුම් කොච්චර හොඳද ටෙස්ට් තරඟයේ පළවෙනි තරඟයේ ලකුණු 100ක් ලබා ගන්නපු ක්‍රීඩකයෙක්. ඉතින් ඔහුගේ වගකීම තමයි මේ ඕවර් 50 තුරාවමට පිටිකරණේ යෙදෙන එක. නමුත් ඒ වෙලාවේ කුසල් ජනිත් පෙරේරා එක්කන්තයක ඉන්නකොට පැතුම් මටත් ඇත්තටම හිතා ගන්න බැරි ඇයි එයා ඒ වගේ ඇටැකින් මූඩ් එකකට ගියේ කියන එක. නමුත් පෞද්ගලික මගේ හැඟීම තමයි පැතුම් නම්බර් 3 ක්‍රීඩා කරන නිසා එයාට වෙලා අරගෙන කඩුල්ලේ රැඳී ඉන්න ගමන් පන්දු වාර 35ක් 40ක් ක්‍රීඩා කිරීමේ වගකීම පැතුම්ට තියෙනවා. ඒක පැතුම්ට කවුරු කිව්වත් නැතත් අංක 3 ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් විදිහට ක්‍රීඩකයා දැනගත යුතුයි මම ක්‍රීඩා කරන්නේ අංක 3. ඒ නිසා මම මේ වගකීම මට තියෙනවා කියන දේ. ඉතින් ඒක නිසා මම හිතනවා තරඟ අත්දැකීම් මදි. ඒක අපි හැමෝම දන්න කාරණාවක්. නමුත් ඩොමෙස්ටික් එකේ හොඳට ලකුණු ගහපු ක්‍රීඩකයෙක් ජාත්‍යන්තර තරඟයක් වුණා කියලා Tamanට බාර වෙච්ච දේ Tamanට තියෙන ජොබ් එක වෙනස් වෙන්න විදියක් නැහැ. මොකද එයා අංක 3ට අපි ඒ කියන්නේ ජාතික කණ්ඩායමේ තෝරලා තියෙන්නේ එයාට හැකියාව තියෙන නිසා. ඉතින් මම හිතන්නේ හැමදාම එකම මිස්ටේක් එක වෙන්නේ නැහැ. පැතුම් ඉක්මන ඉගෙන ගන්න ක්‍රීඩකයෙක්. ඉතින් ඒක නිසා මම හිතනවා ඊළඟ තරඟවලදී පැතුම් මේ දේ ඉගෙනගෙන කණ්ඩායමට හොඳ සේවයක් කරයි කියලා ලකුණු අතරට ඇවිල්ලා. ඊට අමතරව අපි දැක්කා කුසල් මෙන්ඩිස්ුයි කුසල් ජනිතුයි හොඳ පාර්ට්නර්ෂිප් එකක් බිල් කරන් යනවා. නමුත් තියෙන ප්‍රශ්නේ අපි දන්නවා ශකීබ් කොච්චර එක්ස්පීරියන්ස් තියෙන ඒ වගේම ඒගොල්ලෝගේ කන්ඩිෂන් එකේ ඒගොල්ලෝගේ රටේ දිහා කොච්චර හොඳද කියන දේ අපි හැමෝම දන්නවා. එතකොට අපිට මම පෞද්ගලිකව හිතුවා අපි ඒගොල්ලෝගේ ස්පින් එක හැන්ඩල් කරන්න ප්‍රී ප්ලෑන් එකක් අපි හැදුවේ නැද්ද කියන එක. මොකද හේතුව අපේ වනිදුට ප්ලේ කරන්න ඒගොල්ලෝ හදපු ප්ලෑන් එක බැලුවට පස්සේ අපි ඒගොල්ලොන්ගේ මෙහෙදිට කඩලු 4ක් ලබා දුන්නා. ඒ වගේම සකීබ්ට කඩලු ලබා දුන්නා. ඒ කියන්නේ අපි ඒගොල්ලොන්ගේ ස්පින් එක ගහන්න ප්ලෑන් කරේ නැහැ කියලා මට පෞද්ගලිකව හිතෙනවා. අපිට ඕන විදියට තරඟේ ප්‍රතිකරණය කරගෙන යනවා කියන ගතියක් තමයි මගේ පෞද්ගලික මට දැකපු දේ. නමුත් මම හිතනවා කියන්නේ මම ක්‍රීඩා කරපු කාලය තුලත් මම කතා බහ කරපු ක්‍රීඩකයන් සමගත් ඔවුන් සාමාන්‍යයෙන් ප්ලෑන් එකක් හදනවා ඔපොසිෂන් එකේ හොඳට පන්දු යවන එක්කෙනාට කඩලු දෙන්නේ නැතුව අනිත් කට්ටියට ලකුණු ලබා ගන්නත් හොඳට පන්දු යවන එක්කෙනාට කඩලු දෙන්නේ නැතුව පන්දු වාරයකට ලකුණු 4ක 4.5ක වේගයක් රඳවාගෙන ක්‍රීඩා කරන්න. ඉතින් එතන අතපසුවීමක් වුණා කියන පෞද්ගලික හැඟීම් මං ගාව තියෙනවා. මොකද දඟපන්දු යවන්නන් විතරක් කඩලු 5ක් 6ක් අතර ප්‍රමාණයක් ලබා ගත්ත නිසා. මොකද අපිත් හොඳ ඒෂියන් එක අපිත් දඟපන්දු යනට හොඳටම පන්දුවට පහර දෙන කණ්ඩායමක්. එහෙම තියෙනකොට අපි දෙගොල්ලම එක හා සමානව දඟපන්දු යන්නන්ට හොඳින් පහර දිය යුතුයි මේ වගේ තරඟාවලියකට ගියාට පස්සේ. ඊට අමතරව
අපි දැක්ක අපේ කඩුළු එක ළඟ දැවී යන්න පටන් ගත්තා. හැබැයි මම නිතරම කියන්නේ අපි පුළුවන් නම් ලකුණු 20ක 25ක 30ක පොඩි පාර්ට්නර්ෂිප් හදා ගන්න ඕනේ. ඊට අමතරව සෙට් වෙන එක්කෙනයි. අපි සෙට් වෙන එක්කෙනාගෙන් ලකුණු 10ක් 15ක් 20ක් ගහලා පන්දුව හොඳට පෙවුනට පස්සේ අපරාධයක් තමන්ගේ කඩුල්ල විසි කරලා එන එක. හේතුව තමයි ඊළඟට එන එක්කෙනාට තවත් පන්දු ගොඩක් ඕන ඒ කඩුල්ලේ සෙට් වෙන්න. ඉතින් ඒක නිසා ඒක චුට්ටක් කල්පනා කරලා නම් හොඳයි කියන මතය මගේ තිබුණා. කඩුල්ල මම ගොඩක් ප්‍රෙෂර් එකක් වැටුනේ අෂේන්ට. මම දැන් අෂේන් ඒ වෙනකොට පන්දු 20ක් විතර ක්‍රීඩා කරලා ලකුණු 3ක වගේ ප්‍රමාණයක් අරන් හිටියේ. මම දැන් අෂේන් දඟපන්දු යනකොට හොඳටම ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක්. නමුත් අත්දැකීම් අඩුකමත් එක්ක ප්‍රෙෂර් එක කියන්නේ තාම කණ්ඩායමට ක්‍රීඩා කරලා තරඟ 2-3ක් ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක් තරඟයේ කණ්ඩායමේ ස්ථානය උඩ ප්‍රශ්නයක් ඔළුවට දැනෙනවා. ඒ වගේම කොහොමද මම ලොකු ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න කණ්ඩායම ජයග්‍රහණය කර අරගෙන යන්නේ. ඒ වගේ පොඩි දේවල් වලින් සාමාන්‍යයෙන් ක්‍රීඩකයට පොඩි ප්‍රෙෂර් එකක් දැනෙනවා. ඉතින් ඒක නිසා තමයි මම හිතන්නේ අෂේන්ට පන්දු එච්චර ප්‍රමාණයක් ගියේ තමන්ගේ පළවෙනි ලකුණු 3-4 ලබා ගන්න. ඊට පස්සේ අෂේන් කරපු මිස්ටේක් එක තමයි තමන් එතනින් ගැලවෙන්න. ඒ වගේම ඒ අෂේන් එක්ක බැට් කරපු නොන් ස්ට්‍රයිකින් එක්කනගේ මම හිතන ඊට වඩා හොඳ කමියුනිකේෂන් එකක් තිබුණා නම් අෂේන් පොඩ්ඩක් කලබල නැතුව මොකද පන්දුව හිමින් විකට් එකේ දඟ කැවෙනවා නම් මම අහපු විදිහට තමයි පොඩ්ඩක් පිටිපස්සේ කකුලට ඇවිල්ලා දෙපැත්තට වර්ක් කරන්න කියන එක. ඉතින් මේ දෙපැත්තට වර්ක් කරලා සිංගල් එක ගහලා නිතරම රොටේට් කරගන්න අවස්ථාවක් හදාගත්තා නම් අෂේන්ට එච්චර ප්‍රෙෂර් එකක් එන්න නැති වෙන්න තිබුණා. නමුත් මේ හැමදේම පළවෙනි තරගයේදී මේ ප්‍රෙෂර් එකත් එක්ක මොකද අපි ටික කාලෙකින් වන් ඩේ ක්‍රිකට් එක සෙල්ලම් කරලා නැහැ. ඉතින් මේ හැමදේමත් එක්ක බලනකොට ඒ වගේ අතපසුවීම් බංග්ලාදේශ කණ්ඩායමට වඩා අපේ තිබුණා කියන එක මට හැඟෙනවා. මොකද අපි ස්පින් එක ගහන්න ප්ලෑන් කරපු නැති බවක් පේන්න ගත්තා. ඒ වගේම සිංගල් එක කොහොමද විකට් එක ස්ලෝ වෙද්දි ගහන්නේ කියන දේ ගොඩක් වැදගත්. ඒ වගේම අපි දැක්කා පන්දුවට පහර දෙන්න පටන් ගත්තට පස්සේ ඕනම පන්දු යවන්නේ ඕනම කණ්ඩායමක් කොච්චර මානසිකව වැටෙනවද කියන එක. වනිදු ඇවිල්ලා පළවෙනි බෝල 20ට ගහපු ලකුණු සංඛ්‍යාවත් එක්ක බංග්ලාදේශ කණ්ඩායමට මොකද කරන්න කියන තැනට ඒගොල්ලෝපත් වුණා. ඉතින් මම හිතන්නේ වනිදු කියන්නේ ගේම් එක නැති තැනක ඉඳලා ගේම් එක අරගෙන දුන්නා අපිට ජයග්‍රහණය පේන තැනට ශ්‍රී ලංකා කණ්ඩායමට. ඉතින් ඊට පස්සේ මම හිතනවා වනිදු ගැතින් මට හිතන වනිදු ලකුණු 70ක් ලබා ගත්තා. නමුත් වනිදු වේලාවේ ලකුණු ලබා ගන්න රන්ස් අරගෙන දුවල මහන්සි වෙලා ඉන්න ක්‍රීඩකයෙක් නිසා ඉසුරුත් එක්ක බැට් කරනකොට වනිදුට තිබුණා කියලා වනිදුව ලකුණු 1 ලබාගෙන ඉසුරුට කියලා يعني 6ව 2ක් ගස්ස ගන්න try එකක් දෙන්න. මොකද හේතුව ඉසුරු වෙනකොට කඩුල්ලට ඇවිල්ලා ගොඩක් මහන්සි වෙච්ච ක්‍රීඩකයෙක් නෙමෙයි. වනිදු එක්ස්පීරියන්ස් එකත් එක්ක ඒ කියන්නේ යා කඩුල්ලේ ලබාගත් එක්ස්පීරියන්ස් එක. පන්දු හැසිරෙන විදිය, එයාට ගැප් එක පේන විදිය. මොකද ඉසුරුට වඩා ගැප් එක වනිදුට පේනවා. එතකොට වනිදු එතන රිස්ක් එකක් අරන් අවුට් වුණොත් ඉසුරුට ගේම් එක ඉස්සරහට අරගෙන යන්න බැරි වෙනවා. හේතුව එක්ස්පීරියන්ස් ප්ලේයර් කෙනෙක් එයත් එක්ක නැති නිසා. ඉතින් අපි දැක්ක මේ මිස්ටේක් එක මට හිතනවා වනිදු 6ක් ගහන්න උත්සාහ කරන්නේ නැතුව වනිදු අනිත් පැත්තේ ඉසුරුට කියලා ඒ ලකුණු සංඛ්‍යාව ලබා ගන්න උත්සාහ කරා නම් මීට සාර්ථක වෙයි කියන හැඟීම මගේ තියෙනවා. නමුත් වනිදු ඒ වෙලාවේ හොඳට බෝලේ පේන නිසා සමහර chance එකක් ගන්න නැති. නමුත් මම දැකපු ක්‍රිකට් ක්‍රීඩාව තුළ මම කතා බහ කරන ක්‍රිකට් ක්‍රීඩාව තුළ මම නිතරම හිතන්නේ මේ මහන්සි වෙච්ච එක්කෙනා චුට්ටක් තව එයා මහන්සි යනකම් අනිත් එක්කෙනා භාවිතා කරලා ලකුණු ටිකක් ලබා ගන්න කියන එක තමයි හොඳම ක්‍රමය කියන එක. එතකොට වනිදුගේ මහන්සිය පොඩ්ඩක් අඩු වුණාම ආයිමත් පව එක තියෙනවා එයාට ක්ලියර් කරන්න. ඉතින් ඊට පස්සේ අපි දැක්ක ඉසුරුත් වනිදුගෙන් පස්සේ ඉතා ඉක්මනින් දැවී ගියා. නමුත් කණ්ඩායමක් විදියට බංග්ලාදේශ කණ්ඩායමට වඩා අපේ අතින් වෙච්ච අතපසුවීම අපි දැන් හැමෝම දන්නවා මොකක්ද උන අතපසුවීම කියන එක. ඉතින් තව තරගයක් තියෙනවා. ඒ තරගෙට එනකොට මේ අතපසු වෙච්ච දේවලින් අඩුම තරමේ කිහිපයක් හෝ අපි හදාගන්න උත්සාහ දරන්න ඕන. ඒක හදන්න කිසිම කෝච් කෙනෙකුට කැප්ටන් කෙනෙකුට බෑ. තමන් පන්දු යවන්නෙක් වේවා පිටිකරුවෙක් වේවා ඒ පිටිකරුවන් සහ පන්දු යවන්නන් තමයි
තමන්ගේ ගේම් එක හදාගන්න ඕනේ. මොකද අපි කාටවත් බ්ලේම් කරන්න බෑ මට ඒ දේ කරගන්න බැරි වුණාට පස්සේ මගෙන් ඒ දේ උනේ නෑ කියන එක. තමන් තීරණය කරන්න ඕනේ තමන්ගේ පන්දු වාර ටික බලලා ප්‍රතිකරණය යෙදුණු විදිය බලලා මං ඒ වෙලාවේ ගත්ත ඩිසිෂන් මොනවද කියලා බලලා ඒ ඩිසිෂන් මට වැරදුනා නම් ඇයි මට වැරදුනේ? මං එහෙනම් ඒවා හරි ගස්ස ගන්න මම තනියෙන් හරි ගස්ස ගන්නවද? නැත්නම් තව කාත් එක්ක හරි කතා බහ කරලා හරි ගස්ස ගන්නවද කියන දේ ඒ ක්‍රීඩකයා තීරුම් ගන්න ඕන. ඉතින් ඒක නිසා දැන් තරඟය අපි 1-0ක් විතර ශ්‍රී ලංකාව කණ්ඩායම පරාජයටපත් වෙලා ඉන්නේ. නමුත් තව තරඟ දෙකක් තියෙනවා. ඉතින් මගේ බලාපොරොත්තුව මේ වගේ මේ තරඟයේදී උණු අතපසුවීම් උණු හොඳ දේවල් ක්‍රීඩකයන් කොහොමද තවත් හොඳට ක්‍රීඩාව දියුණු කරගන්නේ දක්ෂතා දක්වන්න කියන දේ මට දැනෙන විදියට කතා බහ කරන්න. ඉතින් ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා ඊළඟ තරඟයට පස්සෙත් මේ තරඟයේදී මොන වගේ දේවල් වුණා නම් හොඳයිද මොනවද වෙච්ච හොඳ දේවල් මොනවද වෙච්ච අතපසුවීම් කියලා කතා කරන්න. මොකද හේතුව තවත් කෙනෙක්ට මම හිතන විදියත් වැදගත් වෙයි කියලා හිතනවා. يعني තවත් හොඳින් ඔහුගේ ක්‍රීඩාව දියුණු කරගන්න.